ගහනවා. ඇයි ගහන්නද? ගැහුවොත් හැමදාම කියනවා බෙඩ්රූම් එකට වෙලා කොණ්ඩේ පීරන්න එපා කියලා. හැම තැනම කෙස්. දැන් ඔයාට මගේ කෙස් ගසුත් ප්‍රශ්නයක්ද? දෙයක් කිව්වම තේරුම් ගන්න. මේ හැමතැනම කෙස්නේ. දූවිල්ලක් එහෙ දාන්නේ නෑ. කොහෙද ඉතින් නැටිල්ල මිසක් වෙන කිසි දෙයක් දන්නේ නෑනේ. නටන්න විතරයි දන්නේ කියලා දැනගෙන නේද ඔය කසාද බැන්දේ? අර වහනවා. ඇයි ගහන්නද? ගැහුවොත් ගහනවා. මේක මොනවා බෙදා ගන්න බැරුව කුලල් කා ගන්නවද කියලා බලන්නයි මේ ආවේ. මේ මනුස්සයා මට ගහන්න හදනවා අම්මේ. ගැහුවොත් ගහන්න දුවේ. උඹේ අප්පච්චි මගේ මිනිහා කවදාක්වත් මට අතක් උස්සලා නෑ. උඹ නොදකින් කියලා නෑ. උඹ එයාටත් නින්දා කරන්නද හදන්නේ? අර කිව්වත් වගේ මේ දුව නටනවා කියලා දැන දැන නේද කසාද බැන්දේ? දැන් ගතු කියන්නේ?